අද වීඩියෝ එකෙන් මම එක්ස්ප්ලেইন කරන්න බලාපොරොත්තු වෙන්නේ PTE speaking section එකේ describe image කියන question type එක. මුලින්ම අපි paper එකේ exam question එකේ structure එක බලලා ඉමු. මේකට ලකුණු හම්බෙන්නේ speaking වලට 122ක් ලකුණු හම්බ වෙනවා. ඊට අමතරව අනික් සමහර questions වගේ writing වලට, reading වලට, listening වලට මේකෙන් ලකුණු share වෙන්නේ නැහැ. contribution එකක් එන්නේ නැහැ. එහෙමනම් ඇයි මේ question type එක important වෙන්නේ? මේක important වෙන්න මූලිකම හේතුව තමයි මේ question එක බොහොම lazy template එකක් use කරලා මේක full marks ගන්න පුළුවන් ඔයගොල්ලෝ prepare වුණාම සහ මේක අර ගෙදරින් ලකුණු අරගෙන යනවා වගේ question type එකක්. මේකට හරියට prepare වුණොත් exam එකේ මොන ප්‍රශ්නය ආවත් ඔයගොල්ලන්ට full marks ගන්න පුළුවන්. එතකොට ඔයගොල්ලන්ගේ target mark score එකට යන්න speaking target score එකට යන්න එහෙම නැත්නම් overall target score එකට යන්න මේකේ ලකුණු maximize කරන එක ගොඩක් important වෙනවා. ඒක නිසා මේකේ strategy එකම ගෙදරින්ම ලකුණු අරගෙන යන්න පුළුවන් question type එකක් කියලා මම සමහර ඒවාට කියනවා. ඒ වගේම එකක් මේක ගෙදරින් ලකුණු අරගෙන යන්න පුළුවන් එකක් නිසාම maximize කරන්න මේකේ marks ටික 122කින් 100ට ලොකු ගාණක් මේකට ගත්තොත් ඕගොල්ලන්ගේ speaking marks වලට ලොකු contribution එකක් මේ question type එකෙන් එනවා මේකේ තියෙන lazy ගතිය නිසාම. එතකොට අපි බලමු කොහොමද අපි මේක prepare වෙන්නේ කියලා. අනික් speaking sections වල වගේම මේක pronunciation ගොඩක් වැදගත් දෙයක්. pronunciation කියන්නේම මම අනික් videos වල කිව්වා වගේම unnecessary accent එක නෙමෙයි. ඔයා British කෙනෙක් නෙමෙයි. ඔයා සිංහලෙන් speak කරන්නේ. ඒක නිසා සිංහල කතා කරන කෙනෙක් විදිහට සාමාන්‍ය ඔයගොල්ලන්ගේ native accent එකෙන් කතා කරන්න නැතුව British කෙනෙක් වගේ කතා කරන්න අවශ්‍ය නැහැ. මේක මේ කාරණාවම මම මගේ කලින් videos වලත් කියලා තියෙනවා. read aloud සහ අනික් repeat sentence video එකෙත් මම මේකම කියනවා. ඊට අමතරව fluency pronunciation වලින් හම්බ වෙනවා content එකට වඩා marks. හැබැයි මෙතන පොඩි myth එකක් තියෙනවා describe image වල. හුඟක් අය කියනවා content එක මොකක් කිව්වත් කමක් නැහැ. content එක අදාළ නැහැ. ඕගොල්ලෝ fluency and free pronunciation මේ maintain කරන්න කියලා. හැබැයි එකම දේ ඕගොල්ලෝ as ඉස්සරහා තියෙන image එකක් බලාගෙන බොරු හද කියනකොට ඕගොල්ලන්ට fluency pronunciation උයි maintain කරන්න පුළුවන්ද කියන එක ගැන ප්‍රශ්නයක් තියෙනවා. දෙයක් බලාගෙන කියන එක හිත කියනකට වඩා ලේසි. එතකොට දෙයක් බලාගෙන කියන්න chance එක දීලා තියෙද්දී ඔයගොල්ලෝ හිත බොරු කියන්න ගත්තහම මොකද වෙන්නේ? fluency pronunciation උයි බහිනවා. මොකද හේතුව ඕගොල්ලෝ කල්පනා කරන්න පොඩි interval එකක් ගන්නවා. බලාගෙන කියන එක ඊට වඩා ලේසි. ඒක නිසා content එක වැදගත් නැහැ කියලා සමහරු කියන එකේ ඒක බොරුවක්ම නෙමෙයි. හැබැයි එකම දේ ඒකෙන් ලකුණු ඕගොල්ලන්ට වැඩි වෙනවා වෙනුවට ලකුණු අඩු වෙන්න පුළුවන්. ලේසියෙන්ම කරන්න තියෙන ස්ක්‍රීන් එක ඉස්සරහා තියෙන දේ බලාගෙන කියන එක ඊට වඩා හොඳයි. ඒක පළවෙනි කාරණාව. දෙවෙනි කාරණාව සමහර ලාවට content එක අදාළ නැති වුණත් content එකේ තියෙන දේවල් ඕගොල්ලෝ කියන දේවල් එක්ක match වෙන්න chance එකක් තියෙනවා සහ මේ වෙලාවේ Pearson algorithm එක ඔයාගේ content එක ලොකුවට analyze කරන්නේ නැති වෙන්න පුළුවන්. fluency and pronunciation විතරක් analyze කරනවා වෙන්න පුළුවන්. හැබැයි ඕගොල්ලෝ exam එකට යන දවස වෙනකොට ඔය algorithm එකේ ඔය තියෙන ප්‍රශ්නේ හදාගත්තොත් ප්‍රශ්නයක් කියලා සමහරු highlight කරන ප්‍රශ්නේ හදාගත්තොත් ඕගොල්ලන්ට ලකුණු බිඳුවක් හම්බ වෙන්න ඉඩ තියෙනවා. content එක match කරනවා කියන එක computer algorithm එකකට AI driven algorithm එකකට මහා අමාරු වැඩක් නෙමෙයි. මොකද ඕගොල්ලන්ගේ කියන keywords ටික capture කරගන්න විතරයි තියෙන්නේ. ඒ keywords වලින් 10%ක් 15ක් 20ක් capture කරගත්තොත් ඒගොල්ලන්ට algorithm එක use කරලා හොයාගන්න පුළුවන් ඕගොල්ලෝ content එකද කියන්නේ relevant content එකක්ද කියන්නේ irrelevant content එකක්ද කියන්නේ අදාළ content එකක්ද නැති content එකක්ද කියන එක බොහොම පැහැදිලිව ඒගොල්ලන්ට capture කරගන්න පුළුවන්. ඒක නිසා content එකට අදාළ නැති image එකට අදාළ නැති බොරු කියනවා වෙනුවට ඉස්සරහ තියෙන image එක බලාගෙන කියන්න පුරුදු වෙන්න. ඒකෙන් ඕගොල්ලන්ට එකක් marks වැඩි වෙනවා. මොකද ලේසියෙන්ම බලාගෙන කියන්න පුළුවන් එක හිත කියන එක නතර වෙනවා. සහ කවදා හරි ඔය මම කියපු risk එක එන දවසට ඕගොල්ලෝ ඒ risk එකට prepare වෙලා තමයි යන්නේ. ඒක නිසා තියෙන content එකම කියන්න බලන්න. ඒක බොහොම ලේසි. ඊළඟට මම අනික් videos වල කියනවා වගේම AI algorithm එක speaking evaluate කරන්න මේ section එකේදී reading නෙමෙයි. ඒක නිසා template එකක් කටපාඩම් කරගෙන ගිහිල්ලා template එක කියවගෙන යනවා කියන එක නතර කරන්න. robot කෙනෙක් වගේ template එක කියනවා කියන එක exam එකේදී කරන්න එපා. බොහොම naturally
ස්පීක් කරන විදිහට ස්පීක් කරන්න, කතා කරන විදිහට කතා කරන්න, කියවගෙන යන විදිහට කතා කරන්න එපා. මොකද මේක ස්පීකින් එහෙම නැත්නම් කතනය තමයි මේකේ බලන්නේ. ඒක නිසා naturally ස්පීක් කරන්න සහ රෂ් කරන්න එපා. බොහොම leisurely clearly ස්පීක් කරන්න. ඒක තමයි describe image වල marks maximize කරගන්න තියෙන හොඳම ක්‍රමය. මේක තමයි අත්‍තරම ස්ට්‍රැටජි එක කියලා කියන්න තියෙන්නේ. මේ තියෙන්නේ අපේ describe image වල මම යූස් කරපු ටෙම්ප්ලේට් එක. මේ ටෙම්ප්ලේට් එක ඇත්තරම APUNI ටෙම්ප්ලේට් එකක්. APUNI එකෙන් දීපු ටෙම්ප්ලේට් එකක්. මේක 100%ක්ම වැඩ කරනවා. පළවෙනි එක මේක හරියටම වැඩ කරනවා proven algorithm proven template එකක්. ඊට අමතරව මේ ටෙම්ප්ලේට් එක මතක තියාගන්න බොහොම ලේසි. මතක තියාගන්න කිව්වහම මම කලිනුත් කිව්වේ එකයි. මේක මතක තියාගෙන කටපාඩම් කරගෙන කියවගෙන යන විදිහට කියවන එක නෙමෙයි අපි කරන්න ඕනේ. අවබෝධයෙන් මේක ස්පීක් කරන විදිහට, කතා කරන විදිහට කතා කරන්න. ඒකට බොහොම ලේසි. මේක සරල ටෙම්ප්ලේට් එකක්. ඒක නිසා මේක අවබෝධයෙන් මතක තියාගන්න පුළුවන්. කටපාඩම් කරන්න අවශ්‍ය නැහැ. එහෙම නොකර කරන්න පුළුවන් ටෙම්ප්ලේට් එකක් නිසා මේක ඔයගොල්ලන්ට මතක් කර කර ඒ වෙලට කියන්න පුළුවන් පිච් එකට අදාළ විදිහට. ඒක නිසා කටපාඩම් කරගෙන අපි ගිරව දානවා කියලා කියන්නේ. ගිරව දාන විදිහට ගිරව දාපු විදිහට කියවගෙන යන එක නතර වෙනවා මේ ටෙම්ප්ලේට් එක යූස් කරාම. සමහර ටෙම්ප්ලේට්ස් තියෙනවා ටිකක් කම්ප්ලෙක්ස්. ඔයගොල්ලෝ අමාරුවෙන් කටපාඩම් කරගෙන යන්නේ. කටපාඩම් කරගෙන ගියපුවා මම ඔයගොල්ලෝ කරන්නේ නිකන් කොලයක් බලාගෙන කියනවා වගේ කියවගෙන යන එක. එතකොට මේකේ මීනින් එකත් එක්ක ටෙම්ප්ලේට් එක මතක තියාගන්න. මේ එක්සැක්ට් ටෙම්ප්ලේට් එකම යූස් කරන්න. සුළු වෙනස්කම් කරන්න පුළුවන්. මම කියලා දෙන්නම් කොහොමද වෙනස්කම් කරන්න කියන එක. එක්සැක්ට් ටෙම්ප්ලේට් එකම හැබැයි යූස් කරන්න. වෙන ඒවා කෑලි මේකට දාන්න එපා. වෙනස් කරන්න අමාරු නම් මේ තියෙන ටෙම්ප්ලේට් එකම යූස් කරත් ගැටලුවක් නැහැ. ලකුණු වැඩි කරන්න අපි හිතමු 79+ ගන්න ඕන අයට චූටි මම ඉම්ප්‍රූව්මන්ට්ස් මේ ටෙම්ප්ලේට් එකට කියලා දෙනවා. ඒ ටෙම්ප්ලේට් එකට කියලා දෙන ඉම්ප්‍රූව්මන්ට්ස් කීපේ ගත්තාම ඔයගොල්ලන් ලේසියෙන් 79+ ගන්න පුළුවන්. ඒක අවශ්‍ය වෙන අයට. එහෙම නැතුව අපි හිතමු 50න් උඩට වගේ ගන්න අයට මේ ටෙම්ප්ලේට් එක මේ විදිහටම යූස් කරත් කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ. හරි අපි ඉස්සෙල්ලාම ටෙම්ප්ලේට් එක මෙතනින් බලලා ඉමු. ටෙම්ප්ලේට් එක මම එක්ස්ප්ලেইন කරලා ඉන්නම්. මේකේ මුලින්ම පටන් ගන්න the graph gives information about කියලා graph එකේ title එක කියන්න. සරලවම හැඳින්වීමක් කරන්නේ graph එකේ මොකක්ද කියන්නේ කියලා. ඒතකොට title එකෙන් එක කියනවා. the graph gives information about කියලා ඔයගොල්ලන්ට කියන්න තියෙන්නේ. ඒක තමයි පළවෙනි වාක්‍ය ටෙම්ප්ලේට් එකේ. දෙවෙනි එක මොන පික්චර් එකවත් ඔයගොල්ලන්ට කියන්න පුළුවන්. it is very informative picture කියන එක තමයි දෙවෙනි sentence එක වෙන්නේ මේ ටෙම්ප්ලේට් එකේ. බොහොම informative picture එකක් තමයි මේකේ තියෙන්නේ. කොහොමද informative picture එකක් දෙන්නේ? ඒ නිසා මේක ඕන එකට ගැලපෙනවා. ඊළඟ එක ඕගොල්ලන්ට from the picture I can see කියලා keywords දෙකක් දාන්න ඕනේ. අපි හිතමු picture එකේ ඔයගොල්ලන්ට පුළුවන් පාට දෙකක් පෙන්නනවා කියලා. එතකොට අපි කියන්නේ from the picture I can see blue and red. From the picture I can see a tree and a dog. From the picture I can see 100,000 and 200,000. ඔය වගේ couple කරලා keywords දෙකක් කියාගෙන යන්න from the picture කියලා. ඊට අමතරව ඊට පස්සේ මේක මෙහෙම කියාගෙන ගිහිල්ලා අන්තිමට ඔයගොල්ලන්ට කියන්න තියෙන්නේ I can see the largest element and also the smallest element කියලා. Right? I can see the largest element and smallest element කියන්නේ මට ලොකුම element එකයි පොඩිම element එකයි. මොකක් හරි picture එකේ තියෙන ලොකුම දෙයි පොඩිම දෙයි මේකේ පෙන්නනවා කියන එක. මට පේනවා කියන එක. ඊට පස්සේ in conclusion the picture is very informative කියලා අපි මේක නවත්තනවා conclusion එකක් එක්ක. දැන් මේක relevant වෙන්නේ කොහොමද? ඕනෙම picture එකක keywords 1 keyword 2 from the picture I can see කියලා දෙකක් කියන්න පුළුවන්. එහෙම කියාගෙන යන්න පුළුවන්. මොකද මේ picture එකේ තියෙන content එකනේ අපි කියන්නේ. එතකොට මේ picture එකෙන් මට මේක පේනවා. මේ picture එකෙන් මට මේක පේනවා. මේකයි මට මේ picture එකෙන් පේනවා කියලා තමයි අපි දිගටම කියන්නේ. කියලා I can see the largest element and also the smallest element කිව්වම සමහරවන්ට හිතෙන්න පුළුවන් මේක chart එකකට විතරයි use කරන්න පුළුවන් කියලා. මොකද smallest element largest element තියෙන හුඟක් වෙලාවට charts වලනේ. හැබැයි මේකේ එහෙම එකක් නැහැ. ඕනේ image එකකට මේක කියන්න පුළුවන් හේතුව ඕනේ image එකට පොඩිම element එකකුයි ලොකුම element එකකුයි තියෙන්න පුළුවන්. අපි හිතමු ලොකු කන්දක් යට පොඩි ගහක් තියෙනවා කියලා. කන්ද ලොකුම element එක ගහ පොඩිම element එකක්. හැබැයි අපි කන්දයි ගහයි ගැන කියන්නේ නැහැ. අපි කියන්නේ මට මේකේ ලොකුම element එකක් පේනවා පොඩිම element එකක් පේනවා කියලා. එතකොට මේක relevant ඕනේ picture එකට. මෙතනින් අපි ඊළඟට කතා කරමු මේක කොහොමද පොඩ්ඩක් වෙනස් කරගන්නේ කියලා.
පළවෙනි එක වෙනස් කරගන්න පුළුවන් ඔයගොල්ලන්ට මම කියනකොට කියනවා from the picture I can see 100,000 and 200,000 කියලා ඊළඟට කියනවා I can see a tree and a dog in the picture කියලා. ඔන්න ඕක වෙනස් කරගත්තාම අර natural speaking කියන ඔයගොල්ලන්ගේ natural flow එක හැදෙනවා. ආය අවබෝධයෙන් පොඩ්ඩක් අහගෙන ඉන්න මෙන්න මම මේ කියන එක මම from the picture කියලා කියන්නේ නැතුව keywords දෙක ඉස්සරහට අරගෙන from the picture කියලා ඉවර කරනවා දෙවෙනි වාක්‍යයේ. ඔන්න ඔය විදිහට ඕගොල්ලෝ එවෙලට හිතන විදිහට කියන්නේ. එතකොට පළවෙනි එක වාසි දෙකක් තියෙනවා. පළවෙනි එක ටෙම්ප්ලේට් එක කටපාඩම් කරගෙන යන්න ඕනේ නැහැ. අහුවෙන ඕනේ තැනකින් ඕගොල්ලන්ට පටන් ගන්න පුළුවන්. ඕගොල්ලෝ ටිකක් සබ්ජෙක්ට් එක ගැන අවබෝධයක් තියෙනවා නම්. දෙවෙනි එක ඕගොල්ලන්ගේ natural flow එකක් මේකේ maintain වෙනවා. අර රොබෝ කෙනෙක් වගේ කියන එක නතර වෙනවා. අපි මෙහෙම පළවෙනි එක මේක තියෙන විදිහටම බලමු. දෙවෙනි එක මම වෙනස් කරලා කියන්නම්. From the picture I can see 100,000 and 200,000. From the picture I can see 300,000 and 400,000. From the picture I can see 500,000 and 600,000. ඔන්න ටෙම්ප්ලේට් එක තියෙන විදිහටම කිව්වා. ඊළඟට අපි කියමු චුට්ටක් වෙනස් කරලා from the picture I can see 100,000 and 200,000. From the picture I can see 300,000 and 400,000. I can see 200,000 and 400,000 in the picture. From the picture I can see a tree and a dog, and from the picture I can see the smallest element and largest element. මෙන්න මේ විදිහට මේක වෙනස් කර කිව්වහම ඔයගොල්ලන්ට natural flow එකක් එනවා. දෙවෙනි එක මේකේ මේ තියෙන order එකටම කියන්න ඕනේද? ඕක තමයි ඊළඟ ප්‍රශ්නේ. order එකටම තියන්න ගත්තාම ඕගොල්ලෝ තව චුට්ටක් artificial වෙනවනේ. මං කියන්නේ එහෙම order එකටම කියන්න ඕනෙත් නෑ. පළවෙනි එක කොහොමත් බොහොම සරලයි. introduction එක ඕගොල්ලෝ දෙනවා the graph gives information about කියලා. graph කියන එක chart එකක් ආවත් scenery එකක් ආවත් මොකක් වුණත් මේ graph කියන එක use කරාට කමන්නේ නෑ. එහෙම නැත්නම් the picture gives information කිව්වත් ඕගොල්ලන්ට ගැටලුවක් නෑ. the image gives information කිව්වත් කමන්නේ නෑ. ඕගොල්ලන්ට AP uni එකේ marks එන විදිහට චුට්ටක් හදා ගන්න. graph and picture ටිකක් වඩා හොඳයි. image කිව්වම චුට්ටක් ලකුණු අඩු වෙන්න ඉඩ තියෙනවා සමහර විට. ඊට පස්සේ it is very informative picture කියන එක ආයි මේක දෙවෙනියට කියන්න ඕනේ කියන එක අමතක වෙන්නේ නැහැ. මොකද informative picture එකක් කියන එක introduction එකටම අදාළයි. ඊට පස්සේ ඔයගොල්ලෝ keywords කියාගෙන යන්න from the picture කියලා. හෝ from the picture කියලා keywords වලින් පටන් අරගෙන පොඩ්ඩක් වෙනස් කරලා හරි කියාගෙන යන්න. ඒ අතර ඔයාට දැන් සැකයක් තියෙනවා largest element and smallest element අමතක වෙයි කියලා template එකේ. ඒක මතක තියාගෙන දඟලන්න ඕනේ නැහැ. ඕගොල්ලන්ට කොහොමද template එකේ එහෙම කෑල්ලක් තියෙනවා කියලා මතකයිනේ. එතකොට from the picture I can see කියලා keywords දෙකක් කිව්වා. තව මොනවා හරි from the picture කියලා keyword වචනය වාක්‍යයක් කිව්වා. ඊට පස්සේ ඕනනම් ඕගොල්ලන්ට අමතක වෙන risk එක නතර කරගන්න මැදදී කියන්න I can see the largest element and also the smallest element කියලා. ඒක අගදී කියන්න ඕනේ නැහැ. මැදදී කියන එකේ තව පොඩි benefit එකක් තියෙනවා. අර මං කියපු එකම flow එක එකම විදිහට රොබෝ කෙනෙක් වගේ කියන එක නතර වෙනවා. මොකද ඕගොල්ලෝ මැදදී තව චුට්ටක් වෙනස් විදිහක වාක්‍යයක් මේකට add කරන නිසා. ඊට පස්සේ I can see the largest element and also the smallest element කියන වාක්‍ය කිව්වට පස්සේ ඒක අමතක වෙන risk එකත් නතර කරගෙන ඕගොල්ලෝ අන්තිමට ආවට පස්සේ in conclusion the picture is very informative කියලා කියන්න පුළුවන්. මේකත් අන්තිමටම කියන්න ඕනේ කියලා rule එකක් නැහැ. මැදදී ඕනේ තැනකදී ඔයගොල්ලන්ට සාමාන්‍යයෙන් මේක අමතක වෙනවා නම් වෙලාව අන්තිමට ගියහම වෙලාව මදි වෙලා වගේ මේ කොටසක් අමතක වෙනවා නම් ඕගොල්ලෝ මේකත් මැදදී කියලා දැම්මයි කියලා කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ. එතකොට මේ ප්‍රශ්නෙට අපිට හම්බ වෙනවා exam එකේදී preparation time 25 seconds. තප්පර 22ක් හම්බ වෙනවා. ඒ තප්පර 22ේදී හොඳට picture එක study කරන්න, keywords ටික බලා ගන්න, ඊට පස්සේ keywords කියවන්න මොනවා හරි වචන තියෙනවා නම් ඒ වචන හොඳට කියවලා දිවට හුරු කරගන්න. preparation time එකේදී දෙකක් වැදගත් වෙනවා. පළවෙනි එක පුළුවන් වචන කියලා හුරු වෙන්න කටට. දෙවෙනි එක කියවන්න අමාරු, pronunciation වර්ධින්න පුළුවන් වචන මග අරින්න වග බලා ගන්න. ඒකත් prepare වෙන්න මේ 25 seconds අතරේදී. වැදගත් කොටස් දෙකයි. පළවෙනි එක prepare වෙන්න වචනත් එක්ක, දෙවෙනි එක අමාරු වචන මග අරින්න prepare වෙන්න. මේ විනාඩි 20 තප්පර 25 අතරදී. ඊට පස්සේ සමහර වීඩියෝස් වල කියනවා මේක තප්පර 20ට වඩා කිව්වොත් ඇති. තප්පර 20ක් කියලා ඊළඟ එකට යන්න කියලා. ඒක කරන්න එපා. ඒක lethal error එකක්. කිසිම වීඩියෝ එකක තියෙන ඒ ඉන්ස්ට්‍රක්ෂන් එක පිළිගන්න එපා. මොකද හේතුව ඕගොල්ලෝ මේකේ ලකුණු මැක්සිමයිස් කරගන්න ඕනේ වැඩිපුර කතා කරලා. ඇල්ගොරිතම් එකට chance එක දෙන්න ඕගොල්ලෝ කතා කරන එක ඉවැලුවේට් කරගන්න. එහෙම නැතුව චූටි කොටසක් කියලා ඉවරලා එළියට යන්න එපා. හේතුව ඒ චූටි කොටස ඇතුළත වාගේ වැඩිපුර percentages වැරදි තිබ්බොත් එහෙම ඕගොල්ලන්ගේ
වැරදි මැක්සිමයිස් වෙන්න තමයි මේකේ chance එක වැඩි වෙන්නේ. ඒක නිසා කවදාවත් තප්පර 30ක් තප්පර 20ක් විතර කියලා එක්සිට් වෙන්න එපා ඊළඟ ප්‍රශ්නෙට. තප්පර 40ක් තියෙනවා නම් 35ක් විතරම කතා කරන්න, 35ක් 36ක් කතා කරන්න. මතකතුව ටයිම් එක ගැන අවබෝධයෙන් ගන්න. මොකද ඔයගලන්ට අන්තිම වාක්‍යයේ in conclusion the picture is very informative කියන එක කියලා නතර කරලා ඊළඟ එකට යන්න ඕනේ. එහෙම නැතුව keywords ටික කියාගෙන ඉඳලා මැදදී in conclusion කියනකොටම තප්පර 40 වුණොත් ඕගොල්ලන්ගේ fluency බහිනවා. මොකද ඕගොල්ලෝ වාක්‍යයක් මැදදී ඊළඟ ප්‍රශ්නෙට කියන නිසා. ඒක නිසා 35යි 40යි අතර නතර කරගන්න make sure කරන්න. ඒ වෙලාවේදී නතර කරයි කියන එක කිසි ගැටලුවක් වෙන්නේ නැහැ. ඒක නිසා මේ මුළු ටෙම්ප්ලේට් එකම කියාගෙන යන්න. එතකොට keywords ටික ඔයගොල්ලෝ කියන අතරේදී ටයිම් එක බලලා ඔයගොල්ලන්ට අන්තිම වාක්‍ය දෙක කියා ගන්න ටයිම් එක ඇඩ්ජස්ට් කරගෙන හරියට තප්පර 35 පහු වෙනකොට 35යි 40යි අතරදී ඕගොල්ලෝ කතා කරන එක නතර කරලා ඊළඟ ප්‍රශ්නෙට යන්න. හරි අපි බලමු මෙතන මම මේක ඕගොල්ලන්ට සිනාරියෝස් 4ක් යටතේ කියලා දෙනවා. මගේ වීඩියෝස් මං හිතන්නේ වෙන වීඩියෝස් වල මේ විදිහට සිනාරියෝස් වලට ඕගොල්ලන්ට මේක ප්‍රිපෙයාර් වෙන්න කියලා දෙනවා කියලා. මේ සිනාරියෝස් 4ෙන් පිටට PTE exam එකේදී ඕගොල්ලන්ට images එන්නේ නැහැ. මම APE uni practice sessions වලවත් exam එකේවත් මම දැකලා නැහැ මේ type වලින් පිටට එනවා සහ මේක exam වලට එන්නවද නැද්ද කියන එකට වඩා මුළු අපිට දෙන්න පුළුවන් images types 4කට මම මේවා කරනවා. මීට අමතරව images types ඇත්තටම දෙන්න හරිම අමාරුයි. ඒක නිසා තමයි මම මේ scenarios 4ට ඕගොල්ලන්ට prepare වෙන්න කියලා කියන්නේ. එතකොට පළවෙනි scenario එක තමයි chart එක. chart එකක් අපි prepare වෙනකොට chart එකේ තියෙන්න පුළුවන් information ටිකක් limited. මොකද figures, facts, data, colors ඔය වගේ වනේ තියෙන්නේ. එතකොට මේක ඇත්තටම ඔය ටික ඔක්කොම අපි use කරන්න ඕනේ. x axis එකේ තියෙන figures, y axis එකේ තියෙන figures, chart එක උඩ තියෙන figures සහ labels මොන හරි වචන. ඊට අමතරව chart එකේ තියෙන colors ටික අපි කියාගෙන යන්න ඕනේ අර template එකට අදාළව. මට එකම දෙකක් මෙතන අමතකුණා ටෙම්ප්ලේට් එකේ. මම මෙතන මේ I can see the largest element කිව්වම මම තව චූටි ඉම්ප්‍රූව්මන්ට් එකක් මේකට කරනවා. I can see the largest element and also the smallest element කියන එක වෙනුවට මම කියනවා I can see the largest element as well as the smallest element කියලා. I can see the largest element as well as the smallest element කියලා මම කියනවා. මොකද as well as කියන එක මගේ සාමාන්‍යයෙන් මගේ වචනවල තියෙන වචනයක්. ඒක මට බොහොම naturally කියලා දාන්න පුළුවන්. and also කියන එක කඩ අර largest element කියලා and also කියනකට වඩා as well as කිව්වම පොඩි නිකන් native ගතියකුත් තේරෙනවා. ඒක නිසා මම එතන ඒ විදිහටත් වෙනස් කරනවා. හරි අපි chart එකට යමු. chart එක අපි prepare කරනකොට chart එකට prepare වෙනකොට chart එකේ මම කිව්වා වගේ කලින් keywords ටික figures ටික colors ටික ඔක්කොම ටික බලා ගන්න. බලාගෙන ඔයගොල්ලෝ මෙන්න මේ විදිහට මේක කියාගෙන යන්න පුළුවන්. මුලින්ම introduction එක අපි ගන්නවා. From the picture, I can see average UK house price figures in pounds. ඔන්නෝම introduction එක ගන්න. It is very informative picture කියලා ඊළඟ එක කිව්වා. ඊට පස්සේ ඔන්න අපි keywords වලට යනවා. From the picture, I can see 260,000 and 240,000. ඊට පස්සේ මැදට එන්න. From the picture, I can see 200,000 and 180,000. ඊට පස්සේ අඩුම අන්තිම තියෙන figures ටිකත් කියන්න. From the picture I can see 140,000 and 160,000. ඔය විදිහට කියාගෙන යන්න. ඕකම අනිත් පැත්තටත් කියන්න පුළුවන්. මම මුලින් කියනවා වගේ I can see 200,000 and 180,000 from the picture කියලා figures ටික මුලට අරගෙන කියන්නත් පුළුවන්. ඒ වගේම years ටිකත් අපි ඔය විදිහට කියන්න. I can see 2012 and 2015 in the picture. From the picture I can see 2018 and 2021. From the picture I can see 2006 and 2009 කියලා x-axis එකේ තියෙනවත් කියාගෙන යන්න. එකම දේ වාට වැඩිපුර data මේකේ තියෙනවා නම් කියන්න මේ ඔක්කොම figures ටික කියන්න ඕනේ නැහැ. හැබැයි data තියෙන බොහොම limited ප්‍රමාණයක් නම් figures ඔක්කොම කිව්වත් ලොකු ගැටලුවක් වෙන්නේ නැහැ. ඒක නිසා පුළුවන් තරම් කතා කරන්නයි ඕනේ. හැබැයි අර figuresම කියාගෙනකොට ඒකාකාරී බවක් වෙන නිසා figures ඔක්කොම කියන්නේ නැතුව තව data තියෙනවා නම් ඒ data වලට ඔයගොල්ලෝ ටක් ගාලා switch වෙන්න. එතකොට මම ඊළඟට කියනවා මේකට දැන් මම තවමත් keywords වල ඉන්නේ. මම කියනවා මේකට from the picture I can see blue and white. ඇයි මම white කියලා කියන්නේ මෙතනදී? white කියලා කියන්නේ background color එක white. එතකොට white කියන එක keyword එකක් තමයි මෙතන. එහෙම නැත්නම් blue and black.
එහෙම නැත්නම් ඇත්තටම keywords ඕගොල්ලන්ට අඩු නම් මෙතන red කියලා කිව්වත් ලොකු ගැටලුවක් නැහැ. එතකොට ඕගොල්ලෝ කියනවා අපි මෙහෙම කියමු. මේකේ figures ගොඩක් අඩු නම් ඕගොල්ලන්ට කියන්න පුළුවන් I can see blue and white. I can see black and red. ඔය ටික කිව්වට කමක් නැහැ. හේතුව අපි algorithm වල අපි හුඟක් වෙලාවට අර false positive කියන එක false negative කියන එක minimize කරන්න try කරනවා. එතකොට සමහර කවුරු හරි කියන්න පුළුවන් I cannot see red in this picture කියලා කියන්න පුළුවන්. අපි හිතමු සාමාන්‍යයෙන් හිතලා කියන කෙනෙක් කියලා. එහෙම හිතලා කියන කෙනෙක් I cannot see red in this picture කිව්වොත් red කියන එක keyword එකක් විදිහට ගත්ත එක වැරද්දන්නේ නැහැ. ඒකයි අර හුඟක් අය කියන්නේ content එක මේක වැදගත් නැහැ කියලා. මොකද algorithm එක වැරදීම් වලින් ලකුණු කපන එක පුළුවන් තරම් minimize කරලා තියෙන්නේ. ඕක තමයි මෙතන තියෙන logic එක. ඒක නිසා ඔයා මේකේ red නැහැ කියලා කිව්වහම red කියන එක keyword එකක් විදිහට නැහැ කියලා ලකුණු කපන්න බෑ ඔයාගෙන්. හේතුව ඔයා ඒක picture එක ගැන හරි ස්ටේට්මන්ට් එකක් දෙන්නේ. මොකද මේ පික්චර් එකේ රතු නැහැ. ඒක නිසා ඒක කිව්වයි කියලා වැරදි දාන්න බෑ කාටවත්. මොකද පික්චර් එක තමයි ඔය එක්ස්ප්ලেইন කරන්නේ. හැබැයි මේක රිලෙවන්ට්ම කියලා කියන්නත් බෑ කාටවත්. ඒක නිසා තමයි උතන ප්‍රශ්නයක් එන්නේ. ඒක නිසා මම කියන්නේ පික්චර් එක බලාගෙන පික්චර් එක දිහා කියන එක කියන්න පුළුවන්. හද බොරු කියන්න අවශ්‍ය නැහැ. හරි. ඊළඟට අන්තිමට අපිට කියන්න පුළුවන් මේකේ I can see දැන් figure එකේ maximum value එකක් තියෙනවනේ. තවත් ඔයාලට facts මොනවා හරි නැත්තම් keywords නැත්තම් ඔයාලට කියන්න පුළුවන්. මෙන්න මේ 256 කියන එක මේකත් කියලා ඉවර වෙලා මෙන්න මේ keyword chart එකේ උඩම තියෙන එකත් ඕනනම් කියන්න පුළුවන්. I can see pound 256 and 405 and 220,000 in this picture කියලා ඔයාලට keywords කියන එක නතර කරන්න පුළුවන්. ඊට පස්සේ අර සුපුරුදු මෙන්න මේ keyword මෙන්න මේ අන්තිමට තියෙන දෙක I can see the largest element and also the smallest element කිව්වා. ඊට පස්සේ in conclusion the picture is very informative කියලා මේ question එක ඔයගොල්ලන්ට ඊළඟ question එකට යන්න පුළුවන්. මේක තමයි scenario 1 chart එක. මේකේ keywords ගන්න විදිහ කරන් maximize කරන්න ඕනේ ওই විදිහට තමයි. එතකොට දැන් සමහර ඒවා තියෙනවා මෙන්න මේ chart එක උඩ labels ගොඩාක් තියෙනවා. ඒ labels ටික ගන්න. ඊට පස්සේ ඊළඟට තව ඔයගොල්ලන්ට පුළුවන් තව keywords ටිකක් මේකට add කරන්න. The picture gives information කියලා පටන් ගන්න introduction එක වෙනුවට ඔයගොල්ලන්ට image එකෙන් image එකට චුට්ටක් වෙනස් කරගන්න තව ක්‍රමයක් තියෙනවා. මේකත් අර ඔයගොල්ලන්ගේ natural flow එක maintain කරගන්න වටිනවා. මම මෙහෙම කියන්නම්. මුලින්ම අපි කිව්වේ the picture gives information on average UK house price කියලානේ. ඔයගොල්ලන්ට මෙහෙම මේක use කරන්නත් පුළුවන් template එක පොඩ්ඩක් වෙනස් කරලා. This line chart gives average UK house price කියලා පටන් ගන්න පුළුවන්. එහෙම නැත්නම් මේකේ bar chart එකක් තිබ්බොත් this bar chart gives average UK house price කියලා කියන්න පුළුවන්. එහෙම නැත්නම් අපි ඊළඟට කතා කරන්න බලාපොරොත්තු වෙන මෙන්න මේ වගේ pie chart එකක් තිබ්බොත් this pie chart gives කියලා ඔයාලට subject එක කියන්න පුළුවන් popular mobile phone brands in Australia කියලා. right? එතකොට මේ image එක chart එක අනුව bar chart එකක්ද line chart එකක්ද pie chart එකක්ද කියන එකත් ඔයාලට introduction එකටම දාගන්න පුළුවන්. එතකොට ඔයගොල්ලෝ මේකේ keywords ටික maximize කරනවා. right? ඊළඟට වැදගත්ම දේ මම මෙතනදී කිව්වා average UK house price කියන එකත් එක්කම figures in pounds කියලාත් කියන්න පුළුවන්. මොකද එතකොටත් keywords maximize වෙනවා. ඒ වගේම මෙන්න මේ වගේ popular mobile phone brands in Australia කියලා year 2009 and 2019 කියලා comparison කරන year දෙකත් එයාගොල්ලෝ කියනවනේ. මේක සමහරලාට වරහන් ඇතුලේ දානවා. සමහර වෙලාවට අපි හිතමු income of Australian citizen කියලා average income of Australian citizen කියලා වරහන් ඇතුලේ තියෙනවා in AUD කියලා in Australian dollars කියලා. එතකොට අපි කියන්නේ the average income of Australians in Australian dollars කියලා ඒකත් ගැලපෙන විදිහට ඒ වාක්‍යයටම ඒ සබ්ජෙක්ට් එකටම ජොයින් කරලා කියන්න පුළුවන් නම් තව චුට්ටක් ඕගොල්ලන්ගේ natural flow එක maintain වෙනවා. බැරි වුණොත් වෙනම keywords වලට එක දාලා කිව්වත් ලොකු ගැටලුවක් වෙන්නේ නැහැ. මේක මම කිව්වොත් මෙන්න මෙහෙමයි introduction එක ගන්නෙ. The pie chart gives popular mobile phone brands in Australia in year 2009 and 2019. ඊට පස්සේ ඔයගොල්ලන්ට මේකේ තියෙන colors, figures ඊට පස්සේ මේකේ labels තියෙනවා Apple, Samsung, LG කියලා මේ ඔක්කොම ටික කියවන්න. බැරි අන්තිමට තවත් මදි නම් මෙන්න මේ my examenglish.com කියන එකත් කිව්වට කමක් නැහැ. ඒකත් ඇත්තටම මේකේ තියෙන keyword එකක් විදිහට ගන්න පුළුවන්. right?
එතකොට ප්‍රිපරේෂන් එකේදී හරියට මේ ටික කියවලා ප්‍රිපෙයාර් වෙන්න තප්පර 25ක් තප්පර 40න් 35ක් විතර මේකට කතා කරන්න පුරුදු වෙන්න depending on the time of the exam. මේක තමයි ඊළඟ සිනාරියෝ charts වල දෙන්න පුළුවන් ඊළඟ chart එක. ඊළඟ සිනාරියෝ එක වෙන්නේ maps. chart එකක් ගැන අපි කතා කරා. දැන් ඊළඟට අපිට එන්න පුළුවන් map එකක්. maps කියන සිනාරියෝ එකෙන් ඔයගොල්ලන්ට question එකක් ආවොත් එහෙම ඕගොල්ලෝ කියන්න ඕනේ දේවල් කීපයක් තියෙනවා. අර ටෙම්ප්ලේට් එකේ මුලින්ම අපි charts ගැන කතා කරපු ඒවට අමතරව. එතකොට ටෙම්ප්ලේට් එකේ විදිහම තමයි මුලින්ම ඉන්ට්‍රොඩක්ෂන් එක ගත්තා. The picture gives information on population density කියලා මම අර කලින් කිව්වා වගේ June 2010 කියන එකත් මේකට join කළාම කියන්න the picture gives information on population density in June 2010 කියලා කියන්න. ඒක පළවෙනි එක. දෙවෙනි එක it is very informative picture කියලා දෙවෙනි එකට කොහොමත් කියන්න පුළුවන්. ඊට පස්සේ දැන් මේකට අපි keywords වලින් කියාගෙන යන්න ඕනේ. දැන් ඔයගලන්ට තේරෙනවා ඇති මේ map එක සහ මම ඊළඟට තව example එකක් ගත්තා මේ map එකේ වගේ keywords හරිම අඩුයි. දැන් මේකේ keywords වලින් විතරක් කියාගෙන ඔයගොල්ලෝ යන්න ගත්තොත් picture එකේ තියෙන keywords ගත්තොත් එහෙනම් ඔයගලන්ට කියන්න data මෙතන නැහැ. ඒතකොට තප්පර 35ක් 40ක් කතා කරන්න තරම් දේවල් මේකේ බැලුමට පේන්නේ නැහැ ඔයගොල්ලන්ට. ඕක තමයි maps වල තියෙන ගැටලුව. එතකොට මෙහෙම එකක් ආවම හුඟක් වෙලාවට ඔයගොල්ලන්ට chart එකක් scenery එකක් වගේ ආවට වඩා මේක අමාරු වෙන්න ඉඩ තියෙනවා සමහර අයකට. එතකොට අපි බලමු මේක කොහොමද කරන්න කියලා. මේක කරනකොට පළවෙනි එක තියෙන data, තියෙන figures, තියෙන keywords ඔක්කොම මේක use කරලා කියාගෙන යන්න පුළුවන්. එතකොට ආයි හොය කියන්න දෙයක් නැහැ. එතකොට අපි මුලින්ම subject එක කියනවා ඊට පස්සේ introduction එකේ subject එක කියනවා it is very informative picture කියලා කියනවා ඊට පස්සේ keywords වලට එනකොට ඔයගොල්ලන්ට කියන්න තියෙන්නේ from the picture I can see people per square kilometers කියලා මෙතන එකක් තියෙනවා. එතකොට කියන්න තියෙන්නේ from the picture I can see people and square kilometers. From the picture I can see 100 or more. From the picture I can see 10 or 100. From the picture I can see 1 to 10. right දැන් මෙතන අර and කිය keywords කියන්න ඕනෙත් නැහැ. මෙතන කොහොමද joining word එකකින් keywords දෙකක් join කළාමයි මේ මෙතන තියෙන key එකේ කියන්නේ. මෙතන මේ තියෙන figures ටික ගැන මම මේ කියන්නේ. එතකොට 100 or more 10 to 100 1 to 10 මෙතනම ඒ join එක දාලා තියෙනවා. එතකොට keywords දෙකක් එතන නිකම්ම එනවා. ඔය ටික ඔක්කොම කියලා ඉවරුණාට පස්සේ ඔයාලට පුළුවන් මේ 0 to 1000 කියන මෙතන scale එකක් දීලා තියෙන්නේ. මේක හොඳටම kilometers වලින් තියෙන්නේ. එතකොට from the picture I can see kilometers and 1000. එහෙම නැත්නම් ඔයාලට කියන්න පුළුවන් from the picture I can see 0 kilometers to 1000 kilometer. ඊට පස්සේ මැදදී මම කිව්වා වගේ අගට අමතක වෙනවා නම් from the picture I can see the smallest element as well as the largest element කියලා කියන්න පුළුවන්. එහෙම නැත්නම් from the picture I can see the smallest element and the largest element කියලා කියන්න පුළුවන්. and also the largest element මට මතක විදිහට template එකේ තිබ්බේ. දැන් මේ ටික ඔක්කොම කියලා ඉවරනාට පස්සේ ඔයාලට time එක තව තියෙනවා නම් ඔයාලට කියලා ගන්න තව දේවල් ඕනේ. ඊට පස්සේ යන්න මේකේ තියෙන colors වලට. හුඟක් වෙලාවට මේ දැන් අපි හිතමු මේ yellow වලම gradients වලින් colors දෙන්න පුළුවන් ඔයාලට. ඒතකොට ඔයාලට කියන්න තියෙන්නේ from the picture I can see light yellow and yellow. From the picture I can see orange and red. දැන් black lines උත් තියෙන නිසා ඔයාලට ඕනම් black කියලාත් කියන්න පුළුවන්. From the picture I can see yellow and black. ඕක එකක්. දෙවෙනි එක මේකේ තියෙන අපි හිතමු regions තියෙනවා. ඔස්ට්‍රේලියාවෙත් regions තියෙනවා. දැන් ඔයගොල්ලෝ ඔස්ට්‍රේලියා migrate කරන්න නම් හදන්නේ. ඔයගොල්ලෝ දන්නවා මෙතන තියෙන states and regions ටික. ඔයාලට කියන්න පුළුවන් from the picture I can see Western Australia and South Australia. From the picture I can see Canberra. From the picture I can see Adelaide. ඕන එකක් මේ Australian map එකක් කියන එක ඔයා identify කර ගමන් ඔයාට ඕන එකක් මේකෙන් කියන්න පුළුවන්. right? මොනවම හරි එකක් කියන්න පුළුවන් ඔයාට states ගැන. ඊට අමතරව අපි හිතමු මෙතන දැන් මේ ඔස්ට්‍රේලියා අයත් වෙන region එකක් world map එකේ තියෙනවා කියලා. එතකොට එහෙමත් කියන්න පුළුවන්. අපි හිතමු මේක European region එකට අයිති වෙන්නේ කියලා. ඔයාට simply කියන්න පුළුවන් I can see the European region and Asian region as well. right? එතකොට මේක Asian region, European region කියලා මේකේ පෙන්නලත් නැහැ. ඇත්තටම Asian region එක මේකේ පේන්නෙත් නැහැ map එකේ. හැබැයි ඔයාට Asian region කියලා කියන්න පුළුවන්. මොකද region කියන එක මේ අදාළ question එකේ keyword එකක් වෙන්න පුළුවන්. ඒක නිසා region කියන එක කිව්වට ගැටලුවක් නැහැ. ඒ වගේ හිතලා මේ map එකට අදාළව ඔයාලට තව කරුණු හිතලා කියන්න පුළුවන්. මේකට අවශ්‍ය ඕනෙම ඔස්ට්‍රේලියා වලට අදාළ, යුරෝප් වලට අදාළ හුඟක් දේවල් මේ map එකට අදාළ කරලා ඔයාලට කියන්න පුළුවන්. ඒතකොට හුඟක් වෙලාවල regions, states,
ඊට පස්සේ ඔයාට මේකේ තියෙන මොනවා හරි විශේෂ දේවල් තියෙනවා නම් ඕස්ට්‍රේලියාව වල කතා කරන්න ඒවා කතා කරන්න පුළුවන්. Northern Territory, Southern Territory, ඊට පස්සේ Adelaide ඔය වගේ ඕන එකක් කියන්න පුළුවන්. ඒක තමයි මේකේ maps වලට ගන්න තියෙන ක්‍රමය. දැන් මේකම අනිත් පැත්තට එනවා world map එකකට આવොත් මේක ලේසියෙන්ම කොහොමද මේකම කරන්න පුළුවන්. අපිට පුළුවන් මෙතන පේනවා European region, Asian region, African region, we can see Australia, we can see Sri Lanka, we can see India ඕන එකක් කියන්න පුළුවන් ඔයගලන්ට. ඊට පස්සේ මුහුදු ගැන දන්නවා නම් මුහුදු ටික කියන්න පුළුවන්. ඊට අමතරව මැප් එකේ තියෙන ඕන දෙයක් කියන්නත් පුළුවන්. එතකොට මේක non relevant කියලා කාටවත් කියන්න බෑ. සහ ප්‍රශ්නේ මේකේ keyword එක non relevant කියලා අර ප්‍රශ්නේ වැරදිලා කාටවත් වැරද්දක් දාන එක නවත්තන නිසාම මේකට relevant keyword ඕන එකක් use කරයි කියලා content එකට ලකුණු අඩු වෙන්නේ නැහැ. සහ content එකට වඩා percentage එකක් වාට pronunciation and fluency වලට හම්බෙන නිසා ඔයා මේක හිතාගෙනම නම් යන්නේ මේ maps ගැන practice කරලා යනවා නම් මේක දැකපු ගමන් වාට regions වලට ඊට පස්සේ states වලට countries වලට ඊට පස්සේ අදාළ අපි හිතමු sea oceans වලට වගේ switch වෙන්න පුළුවන් නම් බොහොම ලේසියෙන් fluency and pronunciation වාට තියාගෙන යන්න පුළුවන්. මොකද ඕගොල්ලෝ practice කරපු දේවල්ම තමයි එන්නේ. එතකොට mock test වල මේවා ආවිල්ලා මේවා හරියට practice කරොත් practice sessions වල ඕගොල්ලෝ හරියට practice කරොත් map එකක් ආවයි කියලා කලබල වෙන්න දෙයක් නැහැ. ඕගොල්ලෝ දන්නවා මොනවද මෙතන මේ picture එක උඩ data නැති වුණාට මේකට අදාළ data මොනවද කියලා. ඊට අමතරව picture එක උඩ තියෙන මේ 30 degrees 60 degrees 180 degrees ඒ වගේ ඊට පස්සේ scale by latitude කියලා තියෙනවා. ඒක මේ ඕන එකක් කියන්න පුළුවන්. ඊට අමතරව colors උත් map එකකදී කියන්න පුළුවන්. හරි. ඊළඟ සිනාරියෝ එකට අපි කියොත් ඊළඟ සිනාරියෝ scenes මොනවාම හරි scene එකක් වාට දෙන්න පුළුවන්. එක්ක මේ වගේ picture එකක් දෙන්න පුළුවන්. එහෙම නැත්නම් මේ වගේ picture එකක් දෙන්න පුළුවන්. මේ ඕනේ picture එකකදී මම කියන්නේ ඔයගොල්ලන්ට use කරන්න මේ picture එකට අදාළ scene එකකට අදාළ දෙයකදී ඔයාට මෙන්න මේ object එකට relatively තව object එකක් තියෙන විදිය කිව්වොත් එහෙම keywords ගොඩක් එනවා. මම මේ වගේ එකකට approach කරන්නේ පළවෙනියෙන්ම අර template එක හැමම ඉන්නේ. මෙතන subject එකක් දීලා නැහැ. එතකොට ඔයා subject එකක් හිතා ගන්න ඕනේ. එතකොට මුලින්ම කියන්න ඕනේ the picture gives information on a video conference, meeting, laptop ඕන එකක් ඔයාට කියන්න පුළුවන් මේ picture එකට අදාළව. දෙවෙනි එක it is very informative picture. ඒක කොහොමත් අදාළයි. ඊට පස්සේ එනකොට ඔන්න keywords වලට එනවා. මම මෙතනදී කියන්නේ හුඟක් වෙලාවට keywords දෙකක් කනෙක්ට් කරලා කියන එකට අමතරව මම තව වැඩක් කරනවා. මම කරනවා මේ එක ඔබ්ජෙක්ට් එකකට රිලටිව්ලි අනික් ඔබ්ජෙක්ට් එක කොහොමද තියෙන්නේ කියන එක මම මේකදී යූස් කරනවා. for example අපි හිතමු මම කියනවා from the picture I can see a laptop and a hand. I can see the laptop on the table. From the picture I can see a flower pot. I can see a window behind the flower pot. ඒ වගේ මොනවා හරි ඔබ්ජෙක්ට් එකක් කිව්වට පස්සේ I can see the from the picture I can see කියලා ඉවරලා පළවෙනි එක කියනවා අපි from the picture I can see the flower pot. Behind the flower pot I can see a window. දැන් window එකක් ඇත්තටම මේ picture එකේ නැහැ. හැබැයි that's okay. මොකද සමහර එක්කෙනෙකුට මේකේ පිටිපස්සේ window එකක් තියෙනවා වගේ පේන්න පුළුවන්. ඒක නිසා ඒකට වැරද්දක් කියන්නේ නැහැ. Behind the laptop I can see the flower vase. On top of the table I can see the flower vase. In front of the laptop I can see a human. Right? Next to the laptop I can see a notebook. ඔය වගේ object එකට relatively under, on top of, behind, in front of, over ඒ වගේ keywords දාලා ඉවරලා ඔයාට මෙන්න මේ positional relationship එක use කරලා keywords මේකේ maximize කරන්න පුළුවන්. දැන් මේකේ එක keyword එකක්වත් ලියලා දීලා නැහැ වාට මේ picture එකේ. හැබැයි මෙතන ගොඩාක් keywords තියෙනවා. ඔන්න ඔය relativeness කියන එක use කරාම ගොඩක් keywords වාට මෙතනින් දාන්න පුළුවන්. ඊට පස්සේ අපිට කියන්න පුළුවන් දැන් මෙතන light එකක් තියෙනවා නම් on the ceiling I can see a light. නැත්නම් on the floor I can see a mat. On the floor I can see a cat. ඕන එකක් වාට කියන්න පුළුවන්. එතකොට අර and දාලා objects දෙකක් I can see a laptop and a vase කියනවට වඩා එතනින් natural flow එක සහ ඔයාට keywords maximization එක වෙනවා. මොකද තප්පර 35ක් ලේසියෙන් කතා කරගන්න පුළුවන් ඔයාට මෙන්න මේක practice කරොත්. එතකොට scene එකක් කියන හැම එකකදීම මෙන්න මේ ක්‍රමෙත් practice කරන්න try කරන්න. මේකෙත් එහෙමයි. ඔයාට කියන්න පුළුවන් simply under the tree I can see a bench. In front of the lake I can see grass. I can see lake and a bench.
I can see a tree and then blue sky වට මේකේ පේන්නේ නැහැ ඕන්නම් කියන්න පුළුවන් I can see a lake and the blue sky right එතකොට කියන්නම දෙයක් නැත්නම් ඕන්නම් හිතලා කියන්න පුළුවන් lake එකක් තියෙනවා නම් fish ඉන්න පුළුවන් lake එකේ ඔයාට පුළුවන් I can see a lake and fish I can see birds ඕන එකක් මේකේ හිතලා කියන්න පුළුවන් හැබැයි තියෙන ඒවෙන් කියන එක වඩා පහසු වෙයි ඔයගොල්ලන්ට ඒක නිසා අර positional relativeness එක use කරලා එක ඔබ්ජෙක්ට් එකකට තව ඔබ්ජෙක්ට් එකක් රිලේට් වෙන්නේ කොහොමද කියලා කිව්වොත් එහෙම අර n කියලා දානවට වඩා keywords ටිකක් ඔයගොල්ලන්ට maximize කරන්න පුළුවන් එහෙම ඒක ඔයගොල්ලන්ට අමාරු නම් n කියලා දැම්මයි කියලා කිසි ගැටලුවක් නැහැ. දැන් අපි හිතමු එහෙම අමාරු නම් I can see a tree and a bench. I can see grass and a lake. I can see water and trees. I can see blue sky and mountain. ඔය වගේ මේක කියාගෙන යන්න පුළුවන්. මේකටත් අනිවාර්යෙන් I can see the smallest element as well as the largest element කියලා කියන්න පුළුවන්. මම අර කලින් කිව්වා වගේ as well as කිව්වම බොහොම natural. එහෙම නැත්නම් I can see a bench and also grass in the picture කියලා කියන්න පුළුවන්. එතකොට මේක තමයි මේකේ ප්‍රැක්ටිස් එක. දැන් අර I can see the smallest element and largest element කියන එකෙත් වැදගත්කම මෙතන smallest element එක අපිට කියන්න පුළුවන් මෙන්න මේ bench එක විදිහට. එතකොට smallest element එක පේනවා කියන එකේ කිසි වැරද්දක් මෙතන නැහැ. එතකොට අර ape unit template එකේ තියෙන වැදගත්කම තමයි ඕනේ scene එකකට ඕනේ image එකකට ඕනේ picture එකකට මේක use කරන්න පුළුවන්. හරි. හතරවෙනි scenario එක තමයි processors sequence. මේක සමහර වෙලාවට ඕගොල්ලන්ට චුට්ටක් අමාරු වෙන්න පුළුවන් එකක්. මොකද මේකෙත් keywords අඩුයි. ඊට අමතරව තියෙන data, ඒ කියන්නේ keywords විදිහට තියෙන dataත් අඩුයි. සමහර වෙලාවට ඔයාලට කියා ගන්න තියෙන pictures උත් අඩුයි. මොකද මේ process එක ඒ කියන්නේ වචනවල තියෙන keywords මේකේ තියෙන ඒවා බොහෝ විට technical එන්නේ. technical keywords එන්නේ මේක කියා ගන්න ඕගොල්ලන්ට මීට කලින් අහපු නැති වචන තියෙන. ඒතකොට pronunciation ටිකක් අවුල් යන්න ඉඩ තියෙනවා. ඒක නිසා තප්පර පළවෙනි තප්පර 25 මේකට හරිම ක්‍රිටිකල්. ඒක තමයි මෙතන මේ වගේ එකක් આવුත් ස්ට්‍රැටජි එක. ඒ තප්පර 25න් හරියටම තීරණය කරන්න මොනවද ඕගොල්ලෝ කියවන වචනවල මේක තියෙන දීලා තියෙන keywords වලින් කියවන වචන මොනවද කියවන්නේ නැති වචන මොනවද කියලා තීරණය කරන්න පළවෙනි එක. දෙවෙනි එක හරියට process එක ස්ටඩි කරන්න. තුන්වෙනි එක ඔයා මේකේ තියෙන ඊට පස්සේ content ඉතුරු keywords ඇරෙන්න ඉතුරු මොනවද තියෙන්නේ. ඔයාට වචනෙන් තියෙන keywords ඇරෙන්න ඉතුරු මොනවද තියෙන්නේ කියන එක තීරණය කරන්න. දැන් මේකේ trees කියලා කොහෙවත් වචනෙන් ටයිප් කරලා නැහැ. හැබැයි trees තියෙනවා. අන්න ඒ වගේ ඒවා identify කරගන්න. ඊට පස්සේ colors identify කරගන්න. ඒ වගේ දේවල් identify කරන්න. ඊට පස්සේ මෙතනදී අනිවාර්යෙන් next step thereafter ඒ වගේ ඔන්න ඔය steps thereafter වගේ ඒවා සාමාන්‍යයෙන් අපි process එකක් explain කරන්න use කරන keywords ටික පාවිච්චි කරාට මේකට කමක් නැහැ. ඒවා එතකොට නිකම්ම ඔයාට keyword එකක් වෙනවා. දැන් මේ වගේ එකක් පටන් ගත්තොත් අපි මොකක් හරි පළවෙනි එක subject එක කියන්න ඕනේ. එතකොට මේකේ නම් subject එකක් දීලා තියෙනවා plantation to paper. right? එතකොට ඔයා කියන්න තියෙන්නේ the picture gives information from plantation to paper. ඔක තමයි මම කිව්වොත් කියන්නේ. ඊට පස්සේ from the picture කියලා මම තියෙන රූප ටිකේ තියෙන අදාළ ටික කියනවා. From the picture I can see trees and arrow. From the picture I can see chipper and water. From the picture I can see colors like blue and green. From the picture I can see red and orange. From the picture I can see colors like white and black. දැන් මම colors කියලාත් කියනවා මෙතනදී ඔයගොල්ලන්ට ඇහෙන්නේ නැති colors කියලා කියන්නේ color කියන එකත් මේකේ keyword එකක්. ඊට පස්සේ අනිවාර්යෙන් process එක ගැන කියන්න. From the picture I can see trees converting radiator point thingings. right? දැන් මේක මම හරියට මේ වචන ටික කියවුවද නැද්ද කියලා දන්නේ. ඒකයි අර තප්පර 25 පළවෙනි තප්පර 25 හරියටම use කරන්න කිව්වේ. ඒ වගේ ඒවා අමාරු නම් නොකියුවට කමන්නේ. හැබැයි මේ chipper කියන වගේ එකක් කියන්න පුළුවන්. එතකොට ඔයාලට කියන්න පුළුවන් next step I can see chipper. As the next step I can see chipper. From the picture as the next step I can see chipper and water. ඔන්න ඔය වගේ next step thereafter process ඔන්න ඔය කියන වචන ටික use කරන්න. දැන් එතකොට ඔයාලට පුළුවන් නම් subject එකේදීම මේක කියන්න introduction එකේදීම from the picture I can see the process of plantation to paper. ඕක කියන්නත් පුළුවන්. එතකොට process කියන එක කිව්වා. දැන් මේක වාට දැන් තේරෙනවා ඇති හරිම complex වැඩක්. මොකද මේක එකක් technical එකක් keywords හරි අඩුයි. තියෙන keywords ටිකක් බොහොම මේ technical scientific words ඒ වගේ වෙන් හැදිලා තියෙන්නේ. ඒක නිසා
මේ වගේ වැඩි ඔය process sequence next thereafter colors ඒ වගේ දේවල් ටික තමයි ඔයාලට use කරලා maximize කරන්න වෙන්නේ. මේ වගේ එකක් ආවම සාමාන්‍යයෙන් හිර වෙන්න පුළුවන් ඕගොල්ලෝ. ඒක නිසා මේ වගේ ඒවා ටිකක් වැඩිපුර practice කරන්න. එතකොට අමාරු වචන මග ඇරලා ඔයාට කියන්න පුළුවන් content එක maximize කරලා වැඩිපුර වෙලාවක් කතා කරන්නේ කොහොමද කියලා ඔයගොල්ලන්ට තේරෙයි. දැන් ඊළඟ picture එක අපි බැලුවොත් මේක ඊටත් වඩා අමාරුයි. මොකද මේකේ ගොඩාක් keywords අඩුයි. වචන ඇත්තෙම නැහැ. අමාරු වචනවත් මේකේ ඇත්තේ නැහැ. එතකොට මේකට ඔයාට කියන්න තියෙන්නේ අපි හිතමු සබ්ජෙක්ට් එකක් අපි හිතලා කියනවා නම් මේක germination of a seed වගේ එකක් කියන්න පුළුවන්. ඒ වචනේ සමහරු දන්නේ නැත්නම් නිකම්ම growth of a tree කියලා කිව්වත් මේක ගැටලුවක් නැහැ. එතකොට මම වචන මේක ලොකුවට දන්නේ නැත්නම් මම කියන්නේ the picture gives information of a growth of the tree කියලා මම පටන් ගන්නවා. ඊට පස්සේ roots මට පේනවා. I can see roots and leaves. I can see blue sky and soil. I can see brown soil and seeds. දැන් මම මේක keywords ටික maximize කරනවා. soil කියන එකට brown soil කියලාත් මම කියනවා. blue sky කියලා කියනවා. leaves කියලා කියනවා. stem කියලා දන්නවා නම් ඔයගොල්ලෝ stem කියලා කියන්න පුළුවන්. ඔය වගේ ඔය ටික කියලා ඊට පස්සේ ඔයාට කියන්න පුළුවන් I can see the process of trees growing from seed to trees. ඔය වගේ කියන්න පුළුවන්. එතකොට මේක සමහරලාට meaningless වගේ එකක් වෙන්නත් පුළුවන්. මොකද මේකේ meaning එක grammar එහෙම ලොකුවට බලන්නේ නැහැ. හැබැයි අර මම කිව්ව process next step වගේ ඒවා කියන්න. එතකොට ඒ next step කියන එකට ඔයා ඕන එකක් කිව්වට කමන්නේ නැහැ. next step is growing tree from a seed to tree කිව්වත් කමක් නැහැ. හැබැයි මේවා practice කරන්න මෙන්න මේ විදිහට process next step වගේ keywords use කරලා. ඒ ටික කරන්න ඕනේ ඇත්තටම ඔයා මේකේ ඉතුරු ටික කිව්වොත් විතරයි ඔයාට ඕන නම් I can see next step and growing trees කියලා කියන්නත් පුළුවන්. ඒක නිසා ඔය step කියන keyword එක use කරන්න process කියන keyword එක use කරන්න ඔය දෙක relate කරන්න ලොකු අත්‍යවශ්‍යතාවයක් නැහැ. ඒක කරගන්න අමාරු නම්. සහ ඊළඟ එක තමයි ඔයාට මේකේ තියෙන keywords ඔක්කොමත් එක්ක තප්පර 35ක් කියන්න පුළුවන් නම් අර process එක relate නොකර ඒකත් කිසි ගැටලුවක් නැහැ. එකම දේ මම මේකට ඕගොල්ලන්ට කලින් දැන් මේ ටික කියන්නම හේතුව මේක ඊළඟ සිනාරියෝ එක විදිහට දාලා මේක දැක්ක ගමන් ඕගොල්ලෝ හිර වෙනවා. හේතුව මෙතන ටයිප් කරපු වචන කිසි දෙයක් නැහැ. keywords නැහැ. සහ තියෙන content එකත් බොහොම limited. එතකොට මේක හිර වෙනවා. ඒකයි මම ඔය කියන්නේ process next step thereafter වගේ keywords use කරන්න කියලා කියන්නේම ඒකෙන් මොනවා හරි දාන්න පුළුවන් ඕගොල්ලන්ට keywords ටිකක් දාලා තප්පර 35ක් පැටලෙන්නේ නැතුව කියා ගන්න practice කරන්න පුළුවන්. මේකට practice එක ගොඩක් වැදගත්. ඔය සිනාරියෝස් හතර තමයි ඔයගොල්ලන්ට describe images වල එන සිනාරියෝස් හතර. ඒ සිනාරියෝස් හතර හරියට කරගත්තොත් බොහෝ විට වාට මේකේ full marks ගන්න පුළුවන්. මේකේ full marks ආව කියන්නේ speaking වලට සැලකිය යුතු දායකත්වයක් ඒ full marks වලින් මේකේ තියෙන full marks වලින් හම්බ වෙනවා. එතකොට සිනාරියෝස් හතර අපි ආයි පාරක් ටක් ගාලා බලාගෙන යමු. පළවෙනි එක ඔයාට හම්බ වෙනවා chart එකක් හම්බ වෙනවා. ඒ chart එක pie chart එකක් line chart එකක් bar chart එකක් වෙන්න පුළුවන්. subject එකට ඔයාලා this line chart this bar chart කියලා දාන එක වඩා සාර්ථකයි. පුළුවන් නම් පැටලෙනවා නම් this the image gives කියලා නිකම්ම කිව්වට කමක් නැහැ. ඊළඟ map එකක් එනවා. map එකේ keywords අඩුයි. එතකොට regions වගේ ඒවා use කරන්න, colors use කරන්න. ඊට පස්සේ මේ map එකට පේනේවට අමතරව නොපෙනෙන regions use කරන්න. මේක European region නම් ඔයා Asian region ගැන කිව්වට කමක් නැහැ. තුන්වෙනි එක scenes වල හැමතිස්සෙම position එකට relativeness එක use කරන්න, over under behind ඒ වගේ ටික use කරන්න. ඊට අමතරව processes මේක තමයි මම දකින විදිහට අමාරුම කොටස. මේක ආවම ලකුණු චුට්ටක් drop වෙන්න ඉඩ තියෙනවා. හැබැයි ඔයා හිතුරු මේකින් එක describe image දෙකක් ආවොත් ඊළඟ කලින් එකට හොඳටම ලකුණු ගත්තොත් ඊළඟ process එකක් ආවයි කියලා ලොකු ගැටලුවක් නැහැ. හැබැයි මේකේ ලකුණු ගොඩාක් අඩු වෙන්නේ නැහැ ඔයාට හරියට practice කරලා ගියොත්. ඊළඟ වීඩියෝ එකෙන් අපි කතා කරමු retail lecture එක කොහොමද speaking section එකේ ඕගොල්ලෝ හරියට මාක් කරන්න කියලා. එතකොට ඕගොල්ලන්ගේ speaking section එක ඉවර වෙනවා retail lecture එක කරාට පස්සේ retail lecture එකෙන් මේ ඔක්කොටම read aloud, repeat sentence, describe image, retail lecture ටිකෙන් ඔයගේ speaking section එක ඉවර වෙනවා. මේ ටික maximize කරගෙන යන්න පුළුවන් වුණොත් ඔයාගේ speaking section එකට උපරිම ලකුණු ගන්න පුළුවන්. සහ read aloud, repeat sentence වගේ අනික්
සෙක්ෂන්ස් වලට ලකුණු කන්ට්‍රිබියුට් කරන ඒවට ඔයාගේ ස්පීකින් සෙක්ෂන් එක ඉවර වෙනකොට කන්ට්‍රිබියුට් කරලා ඉවරයි. එතකොට ඔයා රීඩින් එහෙම පටන් ගන්න කලින් ලිස්නින් පටන් ගන්න කලින් ඒවට ලකුණු මේ සෙක්ෂන් එකෙන්ම අරගෙන යනවා. ඒකයි මම හුඟක් වෙලාවට කියන්නේ ස්පීකින් කියන එක very important component එකක් කියලා. එහෙමනම් ඊළඟ සෙක්ෂන් එකකින් අපි රීටේල් ලෙක්චර් කොහොමද කරන්න කියලා බලමු.